සුබ දවසක් මගේ YouTube නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න මගේ යාළුවෝ සියලුම දෙනාටම මම ආද ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ Photoshop මුද්‍රකාංගයේ තියෙන මූලික කරුණු කීපයක් ගැන. ඒ තමයි කොහොමද ඉමේජ් එකක් කට් කරගන්නේ, කලර්ස් හදාගන්නේ කොහොමද කියන ඒ දේවල් ගැන. ඒ වගේම තමයි මම ආද ඕගොල්ලන්ට කියලා දෙන්න යන තව වැදගත් දෙයක් තමයි ගොඩ දිනෙකට තියෙන ප්‍රශ්නයක් විශේෂයෙන්ම ඩිසයිනර්ස්ලාට. ඒ තමයි අපි Photoshop වල edit කරගෙන එහෙමත් නැත්නම් background එකත් අයින් කරගත්තට පස්සේ අපි සාමාන්‍යයෙන් ෆයිල් save කරගන්නේ PSD හරි TIFF හරි. මේ ෆයිල් හරි බරයි සාමාන්‍යයෙන්. ඒවා ඊට පස්සේ වෙන artwork එකකට Illustrator හරි InDesign හරි save කරගත්තට පස්සේ සමහරලාට ෆයිල් එක හිර වෙනවා, machine struck වෙනවා, මේ වගේ දේවල් වෙනවා. හැබැයි ඕගොල්ලන්ට විදිහක් තියෙනවා නම් image එක quality එක අඩු වෙන්නෙත් නැතුව ඔයාට අවශ්‍ය ආකාරයට edit කරගත්ත ෆයිල් එකක්, ඒ කියන්නේ background එක උනත් අයින් කරගත්ත ෆයිල් එකක් සාමාන්‍ය PSD එකක් TIFF එකක තියෙන බරකට වඩා එයින් 5 ගුණයක් විතර බර අඩු කරලා save කරගන්න. අන්නේ දේ තමයි මම අද මේ වීඩියෝ එකෙන් මූලික වශයෙන්ම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් දිගටම වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න. මුලින්ම මම ඕගොල්ලන්ට Photoshop වල බේසික් ටූල්ස් කීපයක් කියලා දෙන්නම්. ඕගොල්ලන්ට ෆොටෝ එකක් කට් කරගන්න සහ කලර්ස් හදාගන්න විදිය ගැන. මම මේ විදියට මම ගත්ත ෆොටෝ එකක් අරගෙන තියෙනවා. මට ඇත්තටම මේක ආර්ට්වර්ක් එකකට දාගන්න, මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක කපා ගන්නත් ඕනි, ඒ වගේම මට මේ කලර්ස් මීට වඩා අප් කරගන්නත් ඕනි. මම මේක ඇත්තටම මම කැමරාවකින් ගත්ත ෆොටෝ එකක් පාවිච්චි කරන්නේ. ඕගොල්ලන්ට මුද්‍රණ කටයුතු සඳහා සමහරවිට ඕගොල්ලෝ ගන්න ෆොටෝස්, ඒ වගේම ස්කෑන් කරන ෆොටෝස්, इंटरनेट गण फोटोस्गे मे हेम देट मम्मे की क्रम वेदियां पाविचिकरण पुलवा मुलिमापिकरा बैकग्रउंड वेड़प्रति अडून मेक आटो के किम क्रोप करगा मिथन टूल पलट तुंगन अट तीन टूल षोट की इकनी सी अकूर नंगे टूल सिलेक्ट कल अरगन मे विधि अंदर आटो की अनावश्य कोटिक इवतन विधि कट करगा ඊළඟට ඕගොල්ලන්ට මේකේ කලර්ස් එඩිට් කරගන්න පුළුවන්. මම ඒ ටික කියලා දෙන්නම් කොහොමද කරගන්නේ කියලා. කලර්ස් එඩිට් කරගන්න ටූල්ස් තියෙන්නේ මේ ඉමේජ් වල ඇඩ්ජස්ට්මන්ට් වල තියෙනවා. මෙන්න මේ ටික. ඉමේජ් ඇඩ්ජස්ට්මන්ට්, බ්‍රයිට්නස් ඇන්ඩ් කන්ට්‍රාස්ට්, ලෙවල්, කර්ව්ස්, වයිබ්‍රන්ස්. මේවා තමයි මූලික වශයෙන් ඉමේජ් එක කලර් සජස් කරන්න පාවිච්චි කරන්නේ. අපි බලමු මේ ටික එකින් එකට පාවිච්චි කළාම මොනවද වෙන්නේ කියලා. මම මුලින්ම මෙතන බ්‍රයිට්නස් ඇන්ඩ් කන්ට්‍රාස්ට් කියන එක ගන්නම්. මම ඔයගලන්ට පැහැදිලි වෙන පොඩ්ඩක් ඉමේජ් එක ලොක් කරගන්නම්. මෙතනින් මේ විදිහට මම වැඩි කළොත් බ්‍රයිට්නස් එක ඕගලන්ට පේනවා ඇති මේක වෙනස් වෙන්නේ කොහොමද කියලා. ඊට අමතරව මෙතන කන්ට්‍රාස්ට් කියන එකනොත් ඕගලන්ට ඉමේජ් එකේ කන්ට්‍රාස්ට් එක අඩු වැඩි කරගන්න පුළුවන්. හරි ඊට අමතරව මේකේ තියෙනවා ඉමේජ් ඇඩ්ජස්ට්මන්ට් ලෙවල් සහ කර්ව්ස් කියලා දෙකක්. මේ දෙකෙන් කරන්නේ ඉමේජ් වල ඩාර්ක්නස් එක හා ලයිට්නස් එක වැඩි කරන එක. අපි බලමු කොහොමද වෙන්නේ කියලා. මුලින්ම ලෙවල්ස් කියන එක අරගෙන බලමු. මෙතන මේ දෙපැත්තේන බාර් දෙක වෙනස් කළාම ඕගොල්ලන්ට පේනවා ඇති ඉමේජ් එකේ කලර් එක කොහොමද වෙනස් වෙන්නේ කියලා. ඉමේජ් එකේ බ්‍රයිට්නස් එක කලර්ෆුල් ගතිය වැඩි වෙනවා. ඊළඟට අපි බලමු මේකේ තියෙන අනිත් ටූල් එක ඉමේජ් ඇඩ්ජස්ට්මන්ට් කර්ව්ස්. කර්ව්ස් කියන එකෙන් වෙන්නේ මොකක්ද කියලා බලමු. මේ තියෙන ලයින් එක අපි උඩට පල්ලෙහාට කළාම ඕගලන්ට පේනවා ඇති කලර් එක ලයිට් ඩාර්ක් වෙන විදිය. හරි අපි මෙන්න මේ විදියට අපිට ඕන විදියට මුලින්ම ආර්ට්වර්ක් එක එජස් කරගන්නවා. මේ තියෙන ටූල්ස් ටික පාවිච්චි කරලා ඊට අමතරව Photoshop වල අලුත් වර්ෂන් වල අලුතෙන් ඇවිල්ලා තියෙන එකක් තමයි වයිබ්‍රන්ස් කියන ඔප්ෂන් එක. ඒකෙනුත් මේ විදියට ඉමේජ් වල බ්‍රයිට්නස් එක වැඩි කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ පේනවා ඇති එතන ඩීටේල් වල ක්වොලිටි එක වැඩි වෙලා අතනාර ටූල් වලින් වෙන දේවල්ම මේ වයිබ්‍රන්ස් කියන ටූල් එකනොත් ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. හරි අපි මේ විදියට ආර්ට්වර්ක් එක මුලින්ම කලර් සජස් කරලා හදා ගන්නවා. ඊළඟට අපි මේ ආර්ට්වර්ක් එක හදන්නේ සෝෂල් මීඩියා වලටද එහෙමත් නැත්නම් print in වලටද කියන එක තීරණය කරගෙන print in වලට නම් අපි මේකේ ආර්ට්වර්ක් එකේ කලර් මූඩ් එක ඉමේජ් මූඩ් CMYK කියන එකට දාගන්න ඕනේ. දැන් ඕගලන්ට පේන්නේ නැති CMYK කියන එකට දැම්මම මේකේ කලර්ස් අඩු වුණා.
එහෙම කලර්ස් අඩු වෙලා පෙන්වන්න හේතුව තමයි CMYK වල කලර් ගැමට් එක RGB වලට වඩා අඩු හින්දා. දැන් මෙතෙන්දි මේ විදිහට අපි CMYK ෆයිල් එකක් නම් අපිට අවශ්‍ය කරන්න මුද්‍රණයට අපි ෆයිල් එක මේ විදිහට CMYK කරලා ආයි අපිට මෙතන ඇඩ්ජස්ට්මන්ට් වලට ගිහිල්ලා අපිට අවශ්‍ය ආකාරයට බ්‍රයිට්නස් වැඩි කළා. ඊට පස්සේ ලෙවල්ස් කර්වස් කියන මේ දේවල් පාවිච්චි කළා. අපිට මේකේ කලර්ස් හදාගන්න පුළුවන්. හැබැයි සෝෂල් මීඩියා වලට හරි ඒ වගේ ප්ලැට්ෆෝම් වලට පාවිච්චි කරනවා නම් අපි ඉමේජස් සේව් කරගන්න හදාගෙන RGB කියන ෆෝමැට් එකේ. හරි. මම දැන් ෆයිල් එකේ කලර්ස් හදාගෙන ඉවරයි අපිට අවශ්‍ය ආකාරයට. අපි ඊළඟට කරන්නේ මේක කට් කරගන්න එක. මේ සඳහා මම භාවිතා කරන්නේ pen tool එක. මීට අමතරව මේකේ තියෙනවා මෙම lasso tool වගේ දේවල් ඕගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ප්‍රොෆෙෂනල් විදියට කට් කරනවා නම් අප පාවිච්චි කරන්න pen tool එක. මෙතන tool palette එකේ පල්ලෙහාම තියෙනවා pen tool එක. ඕගොල්ලන්ට පේනවා ඇති pen tool මේක short key එකක් විදියට P අකුර ගහලත් ගන්න පුළුවන්. ඊළඟට අපි මේ photo එක කට් කරගමු. කට් කරගatti මට තව දෙයක් කියන්න ඕනේ ෆොටෝ වල ඕගොල්ලෝ දැකලා ඇති කට් කළාම සමහරු ඒක බෑග්ග්‍රවුන්ඩ් එකේ කලර්ස් ඉතුරු වෙලා තියෙනවා එහෙමත් නැත්නම් හරියට edge එකෙන්ම කට් වෙලා නැහැ ඒකට කරන්න පුළුවන් දෙයක් තමයි ඕගොල්ලෝ ෆොටෝ එකක් කට් කරද්දී පුළුවන් තරම් zoom කරගෙන image එක කට් කරන්න අනිත් දේ තමයි මට ඕගොල්ලන්ට කියලා දෙන්න ඕනේ තව ටිප් එකක් තමයි කට් කරද්දී හැමතිස්සෙම පොඩි ප්‍රමාණයක් අපි සාමාන්‍ය කියන්නේ පික්සල් එකක් විතර ඇතුලෙන් කට් කරන්න එතකොට බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන කලර් එක इमेज इन अभी मे आकार मे फैल कट कर हरि मे विधिया पेन टूल इमेज वटेम कट कर මම පොඩ්ඩක් ඇතුලට වෙන්න තමයි ඉමේජ් එක කට් කරන්නේ. එතකොට අර බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන කලර්ස් වගේ දේවල් මගේ ඉමේජ් එකට එන්නේ නැති වෙන්න. මේ විදිහට මම සිලෙක්ෂන් එක දාගෙන සිලෙක්ෂන් එක අනිත් පැත්තේ කෙරෝල්ටම කිට්ටු වෙනකන් අරගෙන යනවා. හරි මම මේ විදිහට ඇවිල්ලා පොයින්ට් දෙක එකට එකතු කරගන්නවා. දැන් මම මේකට කට් කරගන්න සිලෙක්ෂන් එක දාලා ඉවරයි. ඊට පස්සේ අපි කරන්න ඕනේ දේ තමයි මෙතන මේ सिलेक्ट करगा सिलेक्शन ने कूड़ा राइट क्लिक कर ला मेक तीन मेक सिलेक्शन के लिए ऑप्शन ने का मेन मेक सिलेक्ट करना मेक सिलेक्शन के लिए मेन मे ऑप्शन ने सिलेक्ट करगा पास मेतना है ना फेदर रेडियस के लिए का मम इतना वो दान वैसे के लिए फेदर रेडियस की आने मुका दे फेदर रेडियस की आने के मेन्नी मेक एज्जे का खोचरा बोंद कराना होने दी कीने के इतकोटे एज्जे के दिन पिक्सल गाना आप देने गाना सामान्य एक ටික බොඳ වෙනවා මම මේක සාමාන්‍යයෙන් ෆෙදර් රේඩියස් එක දෙකක් දෙනවා සාමාන්‍යයෙන් දෙකක් හෝ තුනක් දුන්නාම ඇති දැන් ඕගොල්ලන්ට පේනවාද මේක සිලෙක්ෂන් එක මේ විදිහට බ්ලින්ක් වෙන්න ගන්නවා තව දෙයක් තමයි මෙහෙම කට් කළාට පස්සේ ඕගොල්ලෝ මේකේ තියෙන අඩුපාඩු මකා ගන්න පුළුවන් දෙයක් තමයි මෙතන තියෙනවා මේ සිලෙක්ෂන් එක අපිට එහෙට මෙන්න මූව් කර ගන්න පුළුවන් සිලෙක්ට් මොඩිෆයි මොක මේක ඕගොල්ලෝ හරියට බලා ගන්න कंट्रैक्ट के ऑप्शन ने अतना कंट्रैक्ट के ऑप्शन ने कटा इतना मैं पिक्सल देखा दूँ ना गया वो बोला ना पेनु ना दान ने मैं के सिलेक्शन ने का ऐतुलट आवा मैं कंट्रोल से अंडू कर ला पेन ना पेन और ये इधर वो बोला ना तावो ना पिक्सल लगा के ऐतुलट आगा ना पुलवां ये वाके मतलब वो बोला एक्सपैंड किया मेक पुलवा पिक्सल अवश्य प्रमाण मे आर्टवर्क एलियट पड़ना मैं मिथन पहामती मेक दाला पेन पेहदील पेन अदलांटे अभी सिलेक्टर पेकिंग पिक्सल प्रमाण एलियट हो एट गण पुलवा मेकत्त रुलवा कटकल आट पास आर्टवर्क सा वैट पेन हर बैकग्रउंड पेन वगैरह सिलेक्ट मोडिफाइ कंट्राक्ट पिक्सल एट गण पुलवा हर मे विद्यट अभी द සිලෙක්ට් කරගෙන ඉවරයි ඊට පස්සේ මේක අපිට බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරගන්න පුළුවන්. ලේසිම ක්‍රමය තමයි මේක මෙහෙමම තියදී අපිට Ctrl C Ctrl V ගහලා එහෙම නැත්නම් copy paste කියන එක ගහලා වෙනම ගන්න පුළුවන් image එක. ඊට පස්සේ අපිට මේක අවශ්‍ය නැහෙනේ. අපි මේක delete කරගන්නවා. හරි. අපි ෆොටෝ එක කට් කරගෙන ඉවරයි. මේ විදිහට කට් කරගත්ත ෆොටෝස් ගොඩක් වෙලාවට ඕගොල්ලෝ කරනවා ඇත්තේ PSD හෝ TIFF විදියට සේව් කරන එක. මම මේකත් ඒ විදියටම PSD එකක් සහ TIFF එකක් විදියට සේව් කරගන්නම්.
මම සේව් කරගන්නා මුලින්ම TIFF එකක් විදිහට ඊළඟ මම සේව් කරගන්නම් PDF එකක් විදිහට හරි මම දැන් ෆයිල් දෙකම සේව් කරලා ඉවරයි TIFF සහ PSD විදිහට අපි බලමු ඒවා බර කොහොමද වෙලා තියෙන්නේ කියලා හරි අපි බලමු දැන් මේ ෆයිල් වල බර කොහොමද කියලා මම එඩිට් කරන්න ගත්ත ඔරිජිනල් ෆොටෝ එක සාමාන්‍යයෙන් MB 11ක් විතර බරයි මම PSD එකක් සේව් කරගත්තා ඒක MB 14ක් විතර බරයි ඒක මම TIFF එකක් සේව් කරගත්තා ඒක MB 13ක් විතර බරයි ඔයා හිතන්න කොයා මක්කරි ලීෆ්ලට් එකක් බ්‍රෝච් එකක් වගේ මේ වගේ ඉමේජස් ගොඩාක් තියෙන ආර්ට්වර්ක් එකක් ඉලස්ට්‍රේටර් වල ප්ලේස් කරගෙන වැඩ කරගෙන යනවා මේ වගේ MB ලොකු ප්‍රමාණයක ෆයිල් එකක් වැඩ කරන්න ගියොත් ඕගොල්ලන්ට ඕගොල්ලෝ මැෂින් එකේ RAM එක මදි වෙන්න පුළුවන් ආර්ට්වර්ක් එක ලැග් වෙන්න පුළුවන් කරගෙන යද්දි මැෂින් එක ස්ට්‍රක් වෙන්න පුළුවන් අපි බලමු මම අද කියලා දෙන වැදගත්ම දේ දැන් මොකද්ද පාඩම කියලා ඕගොල්ලන්ට මේ MB 14කට වගේ තියෙන ආර්ට්වර්ක් එකක් ඒකෙන් භාගයක් එහෙමත් නැත්නම් ඊටත් වඩා අඩුවෙන් ක්වොලිටි එක ඩ්‍රොප් වෙන්නේ නැතුව සේව් කරගන්නේ කොහොමද කියලා මම දැන් ඒක ඕගොල්ලන්ට කියලා දෙන්නම් හරි කලින් විදිහම තමයි අපි ඉමේජ් එකේ කලර් බැලන්ස් කරගෙන පෙන් ටූල් එක පාවිච්චි කළම මේක සිලෙක්ට් කරගන්නවා ආර්ට්වර්ක් එක අපිට කට් වෙන්න ඕනි ඒරියා එක වටේට මේ විදිහට කට් කරගෙන ඉවරලා අපි සිලෙක්ෂන් එකකට එකතු කර ගන්නවා ඊට පස්සේ මේක රයිට් ක්ලික් කරලා කලින් වගේම මේක් සිලෙක්ෂන් කියන එක දාලා අපි සිලෙක්ෂන් එකක් දා ගන්නවා ඊට පස්සේ ඕගලන්ට අවශ්‍ය නම් අතනින් අර සිලෙක්ට් මෙනු එකේ මොඩිෆයි හරි කන්ට්‍රැක්ට් කර දීලා තව ටිකක් මේක ඇඩ්ජස්ට්මන්ට් කර ගන්න පුළුවන් කට් වෙච් එකේ අඩුපාඩු තියෙනවා නම් හරි මම මේ විදිහට දැන් සිලෙක්ෂන් එක දාලා ඉවරයි ඊළඟට මම කරන්නේ මෙතන වින්ඩෝ කියන මෙනු එකට ගිහිල්ලා එතන දෙනවා පාත් කියලා පැලට් එකක් අන්නේ පැලට් එක ගන්නවා एक गत्ता मोगलाने पेनाती पाथ कियने के देनेटा तीना वर्क पाथ कियले का मम्मे वर्क पाथ कियला तीने का डिलीट कर गान्नो मेरे दिये ते मेतने डिलीट बटने को बला यस कियने का दुन्ना हम एक डिलीट ते नवा इट पास से मम्मे ते में दाकुनवाते पैते तीने में इडिट का सिलेक्ट करला में एक तीनो ऑप्शन ने का मेक वर्क पाथ कियला මම මේක සිලෙක්ට් කරලා ඉවරලා මෙතන ටොලරන්ස් කියලා අහනවා ඒකට සාමාන්‍යයෙන් පික්සල් 2ක් විතර වගේ දෙන්න දීලා ඉවරලා ඕකේ කරගන්නවා ඊට පස්සේ මෙතන නැවතත් වර්ක් පාත් කියලා එකක් වැන්නා ඕගලන්ට පේන්නේ නැති මෙතන අර බ්ලින්ක් වෙවි තිබ්බ ඉෆෙක්ට් එක නැති වෙලා සිලෙක්ෂන් එකක් විදිහට නැතුව මේක අර අපි පෙන් ටූල් එකෙන් ඇඳ විදිහට වගේ පෙන්නනවා ඊට පස්සේ මේක උඩ ඩබල් ක්ලික් කරලා මම මේ පාත් එක සේව් කරගන්නවා අපිට කැමති නමක් දීලා නැත්තම් මේ තියෙන නමටම සේව් කරගන්න පුළුවන්. මේ දෙන්න නමක් දීලා ඉවරලා ඕකේ කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන් මේ පාත් පැලට් එකේ පේනවා ඇති මම ඒ දීපු නමට ඒ පාත් එක සේව් වෙනවා. ඊට පස්සේ නැවතත් මම මේ මෙතන තියෙන අයිනේ තියෙන ඩ්‍රොප් ඩවුන් මෙනු එකට ගිහිල්ලා මේකේ පල්ලෙහාටෙද්දී ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙන ක්ලිපින් පාත් කියලා එකක්. මම මේ ක්ලිපින් පාත් කියන එක සේව් කරනවා. එතෙන්දී ෆ්ලැට්නස් කියලා දෙයක් අහනවා. මේ ෆ්ලැට්නස් කියන්නේ එජ් එක නිකන් බොඳ කරනවා වගේම එක අර බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක එකට මික්ස් වෙන්න දෙන ඉෆෙක්ට් එකක් මේකම අපි සාමාන්‍යයෙන් දෙකත් පහත් අතර පික්සල් ගානක් දුන්නා නම් හත්ටි මම මෙතන පහයි කියනම දෙනවා එහෙම දීලා ඉවර වෙලා ඕකේ කරනවා හරි මම දැන් ෆයිල් එක හදාගෙන ඉවරයි ඊළඟට මම කරන්නේ මේක EPS එකක් විදියට සේව් කරනවා ෆයිල් සේව් ඇස් EPS මෙතන මේ තියෙන ප්‍රිවියු එකේ තියෙන ටිප් කියන එක 8 bit ම තියන්න JPG maximum quality ම තියන්න ඕකේ කරනවා. හරි. මම මේක දැන් EPS එකක් විදිහට සේව් කරගෙන ඉවරයි. අපි බලමු ඊළඟ මේ ෆයිල් එක Illustrator වලට වගේ ප්ලේස් කරලා මේක දැන් අර බෑග්ග්‍රවුන්ඩ් එක පේන්න තියෙනවනේ. මේකට ප්ලේස් කරලා ගත්තාම කොහොමද එන්නේ කියන එක. මම මේක පෙන්වන්නම්. ෆයිල් ප්ලේස් මම මේ සේව් කරගත්ත Black Eagle කියලා තියෙන EPS එක ප්ලේස් කර ගන්නවා. හරි. ඕගලන්ට පේනවා ඇති. දැන් මෙතන white ටින්ද ඕගලන්ට පේන්නේ නැද්ද? මම background එකට වෙන කලර් එකක් දාලා පෙන්නනවා. මේක ඇත්තටම අර background එක කට් වෙලාද තියෙන්නේ නැත්නම් background එකත් එක්ක තියෙන්නේ කියන එක. මම විතර කලර් එකක් දානවා. send to back. හරි. මම ඒත් එක්ක මේකට ප්ලේස් කරගන්නම්. අපි save කරගත්ත TIFF එක හරි PSD එක හරි කොහොමද මෙතන save කරගත්ත එකේ වෙනසක් තියෙනවද කියලා බලන්න මේ file format එක. Black Knight PSD කියන එකම ප්ලේස් කරනවා. හරි. මම දෙකම ප්ලේස් කළා.
ඕගොල්ලන්ට බැලුවොත් පේනවා ඇති ඉමේජස් දෙකම එකයි කිසිම වෙනසක් නැහැ. හැබැයි මට අද කියලා දෙන්න ඕනේ වැදගත්ම දේ තමයි අපි බලමු මේ ෆයිල් වල බර කොහොමද කියලා. දැන් Black Knight කියන ෆයිල් එක ගත්තොත් TIFF එක බරයි MB22ක්. PSD එක බරයි 29ක්. හැබැයි අපි මේ ඒ කරපු දේවල්ම කරලා සේව් කරගත්ත EPS එක බර වෙන්නේ MB1කටත් අඩු ප්‍රමාණයක්. හැබැයි ක්වොලිටි එක දෙකේම එකයි. මට අද කියන්න ඕනේ ඕගොල්ලෝ හිතන්න මේ වගේ ඕගොල්ලෝ PSD එකක් හරි TIFF එකක් හරි සේව් කළොත් MB30ක් යන ඉඩ ප්‍රමාණය ඕගොල්ලන්ට මේ විදිහට ඒ ෆයිල් එකම EPS කරගත්තොත් ඕගොල්ලන්ට පුළුවන් ඒ වගේ ෆයිල් 10ක් 15ක් විතර ඒ කැපැසිටි එකේ සේව් කරගන්න. ඒ වගේම තමයි ඕගොල්ලෝ කරන ඩිසයින් එක InDesign හරි Illustrator වල හරි වැඩ කරද්දී ස්මූත්ලි වැඩ කරගන්න පුළුවන්. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකත් එක්ක ඕගොල්ලන්ට Photoshop EPS කියන දේ ගැන ලොකු අවබෝධයක් එන්න ඇති කියලා. ඒකත් එක්ක වැඩ කරලා බලන්න. ඒක කොච්චර ලේසිද කියලා බලන්න. මටත් ඒ ගැන දැනුවත් කරන්න. දිගටම මේ වගේ තොරතුරු දැනගන්න මගේ YouTube නාලිකාවත් subscribe කරලා තියාගන්න. ඒ වගේම මගේ Facebook පිටුවත් එක්කත් එකතු වෙන්න. නැවතත් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙමු.